අදත් ටොප් 10 සිංහල channel එකේ අලුත් වීඩියෝ එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අලුත් වීඩියෝ එකක් කිව්වට මේක අලුත් එකක්මත් නෙමෙයි. ගිය සතියේ අපි කතා කරපු හොඳටම කොරෝනා පාලනය කරපු රටවල් වල දෙවෙනි කොටස තමයි මේ. ඒ වීඩියෝ එක බලන්න කැමති අයට මෙතනින් ඒක බලන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොරෝනා පාලනය අතින් අසාර්ථක වුණ, ඒ කියන්නේ කොරෝනා වලින් නැත්තරම නැති වෙලා ගිය රටවල් පහක් ගැන. movehub.com වෙබ් අඩවිය 2021 ජුනි 25 වෙනිදා එළි දක්වපු සංඛ්‍යාලේඛන වලින් තමයි මේ වීඩියෝ එක නිර්මාණය වෙන්නේ. වැඩි කතාවක් නැතුව අපි එනම් වීඩියෝ එකට යමු. අංක 5 එක්සත් රාජධානිය 2021 ජුලි 1 වෙනිදා වෙනකොට රෝගීන් මිලියන 4.8යි. මරණ 1,28,000කට අධිකයි. එක්සත් රාජධානියේ ඉහළ මරණ සංඛ්‍යාවක් වාර්තා වෙන්න ප්‍රධානම හේතුවක් වුණේ රට ලොක්ඩවුන් කරන එක නිවැරදි වෙලාවට නොකරපු එක. ඒ වගේම වසංගතයේ බරපතලකම් වටහා ගන්න එයාලා ගොඩක් පරක් වුණ එක. වසංගතයේ මුල් දිනවලදීම බොහෝ රටවල් ලොක්ඩවුන් කරන ක්‍රියාවලිය ආරම්භ කරලා තිබ්බා. රටට පත් වෙලා තියෙන ඉරණම නිසා ජනතාවට මුහුණ දෙන්න බැරුව එක්සත් රාජධානියේ අග්‍රාමාත්‍යවරයා රැස්වීම් 5ක් මග ඇරලා තියෙනවා කියලා වාර්තා වෙනවා. රෝගීන් වාර්තා වුණත් එක්සත් රාජධානියේ ව්‍යාපාරිකයන් පවා හිතුවේ ඔවුන්ගේ ව්‍යාපාර පවත්වා ගැනීම ගැන විතරයි. රජයත් හිතුවේ රටේ ආර්ථිකය ගැන විතරයි. පුද්ගලයන් 285 දෙනෙක් මිය යනකම්ම අගමැති ජොන්සන් රට අගුළු දාන්න තීරණයක් අරන් තිබ්බේ නැහැ. 2019 අගභාගයේ කොරෝනා ලෝකෙට ආවත් 2020 ජුනි මාසයේ වෙනකනුත් එක්සත් රාජධානිය ලොක්ඩවුන් කරලා තිබ්බේ නැහැ. COVID-19 පරීක්ෂාවට ලක් කරන්නේ නැතුව රෝගීන් 25060කට රෝහල් වලින් පිට වෙලා යන්න එරට අමාත්‍යවරුන් අවසර ලබා දීලා තියෙනවා. මේ සිද්ධියත් එක්කම මාර්තු මාසයේදී වසංගතයේ උච්චතම අවස්ථාව ඒගොල්ලන්ට උදා වෙනවා. ඒ වෙනකොටත් හැබැයි ඒගොල්ලන්ට කරන්න කිසිම දෙයක් නම් ඉතුරුලා තිබිලා නැහැ. ඒ උදා වෙච්ච අවදානම 2020 අවසාන භාගය වෙනකම්ම එක්සත් රාජධානිය පවතිනවා. ඒ විදිහ භයානක තත්ත්වයක් රට තුළ තියෙනකොටත් 2021 ජනවාරි 4 වෙනිදාට ළමයින්ව පාසල් වලට යැවීම ආරක්ෂිතයි කියලා එරට අගමැති බොරිස් ජොන්සන් ප්‍රකාශ කරනවා. ඒකට මුළු මහත් ජනතාවම විරුද්ධත්වය පළ කරනවා. එක්සත් රාජධානියේ මේ වෙනකොට නම් ශක්තිමත් එන්නත් වැඩසටහනක් පවත්වාගෙන යනවා කියලා සඳහන් වෙනවා. අංක 4 මෙක්සිකෝව 2021 ජුලි 1 වෙනිදා වෙනකොට සමස්ත කොරෝනා ආසාදිතයන් මිලියන 2.5යි. මරණ 2,33,000කට වඩා අධිකයි. කොරෝනා වෛරසයට රජයේ ඉතාමත් සෙමින් ප්‍රතිචාර දක්වපු රටක් තමයි මෙක්සිකෝව. වෛරසය සීග්‍රයෙන් පැතිරෙනකොටත් රට ලොක්ඩවුන් කරන්න මෙක්සිකානු ජනාධිපති ඇන්ඩ්‍රස් මැනුවෙල් ලෝපෙස් කටයුතු කරේ නැහැ. මෙක්සිකෝවේ කොරෝනා මරණ වැඩිවන්නට කලින් මෙක්සිකෝවේ ආධ්‍යාත්මය මගින් රට වෛරසයෙන් ආරක්ෂා වෙනවා කියලා ජනාධිපති ඇන්ඩ්‍රස් රටේ ජනතාවට ප්‍රසිද්ධිය ප්‍රකාශ කරා. 2020 මාර්තු මැද වෙනකොට රටේ කොරෝනා වාර්තාවීම් ඉහළ යමින් තිබුණා. එවැනි තත්ත්වයක ජනාධිපතිවරයා කියලා හිටියේ සුපුරුදු පරිදි ජීවිතය පවත්වාගෙන යන්න කියලා. රටේ ආර්ථිකය ශක්තිමත් නිසා නොබියව තමන්ගේ පවුලේ අයට දිගටම ආහාර අරන් ගිහිල්ලා දෙන්න කියලා ජනාධිපති ජනතාවගෙන් ඉල්ලා හිටියා. 2020 මාර්තු 15 වෙනිදා ජනප්‍රිය මෙක්සිකන් සංගීත උළෙලක් නරඹන්න ප්‍රේක්ෂකයෝ 40000ක් පමණ සහභාගී වෙලා තිබ්බා. මේ වගේ නොමනා ක්‍රියා නිසා තමයි එරට කොරෝනා රෝගීන් වාර්තා වීම සීග්‍රයෙන් ඉහළ ගියේ. 2020 මාර්තු 30 වෙනිදා ඒ නිසා රට ලොක්ඩවුන් කරන්න ඒගොල්ලෝ තීරණය කරනවා. කොහොම වුණත් දිගින් දිගටම කොරෝනා වාර්තා වීම වැඩි වුණා. මෙක්සිකෝවේ ප්‍රතිකාර සඳහා මිල අධිකම රෝග පහ අතරටත් කොරෝනා රෝගය ඇතුළත් වෙනවා. එරට සාමාන්‍ය කොරෝනා රෝගියෙක්ට ප්‍රතිකාර කරන්න ඩොලර් 20000ක පමණ මුදලක් වැය වෙනවා. රෝගීන් දැඩි සත්කාර එකක සඳහා යොමු කරොත් ඒ සඳහා ඩොලර් මිලියනයකට වඩා වැඩි මුදලක් වියදම් වෙනවා කියලා වාර්තා වෙනවා. ඉතින් හිතලා බලන්න ඒ වියදම් නිසාම රෝගීන් කොච්චරනම් අසරණ වෙනවා ඇතිද? අංක 3 ඉන්දියාව 2021 ජුලි 1 වෙනිදා වෙනකොට රෝගීන් මිලියන 30.4යි. මරණ 3,99,000කට අධිකයි. මේ ලැයිස්තුවේ අපි කතා කරපු අනෙක් රටවල් වගේ නෙමේ ඉන්දියාව. ඉන්දියාවේ කොරෝනා ව්‍යාප්තියට ප්‍රධානම හේතුව වුණේ ජනතාවගේ හැසිරීම. කොරෝනා ආරම්භ වුණ මුල් කාලේ ඉඳන්ම මෑතක් වෙනකම්ම ඉන්දියාවෙන් විශාල ලෙස කොරෝනා රෝගීන් වාර්තා වුණා.
ඉන්දියාවේ ජනගහනයෙන් වැඩි ප්‍රතිශතයක් ඉතිරි කිරීමට හුරුණය නෙමේ. අපේ වචනෙන් කියනවනම් එදා වේල හම්බු කරන් කාපු මිනිස්සු තමයි ඉන්දියාවේ ඉන්නේ. ඒ නිසා ඉන්දියාවට කොරෝන පාලනය ලේසි වුණේ නෑ. ජනගහනයත් අධික නිසා රජයෙන් ආධාර දෙන එකත් හිතන තරම් ලේසි වුණේ නෑ. මේ වගේ ප්‍රතිඵලයක් විදිහට මේ කම්කරුවන්ට සහ ඔවුන්ගේ පවුල්වලායට බඩගින්න නිසා රෝගාබාධවලට මුහුණ දෙන්න සිද්ධ වුණා. රෝගීන්ට හරිහැටි ප්‍රතිකාර කරන්න තරම් රෝහල්වත් ඉන්දියාව තිබුණ නෑ. සමහර රෝගීන් මහපාරයම මරණයට පත් වුණා. වඩාත් මෑතකදී ඉන්දියාවේ COVID-19 සිද්ධීන් සහ මරණ විශාල වශයෙන් ඉහළ ගියා. ඒකට හේතුව වුණේ මහජන උත්සව සහ මැතිවරණ රැලිවලට ජනතාව සහභාගී වුණ එක. ඉන්දියාවේ කොරෝන තත්ත්වය ගැන අපි මීට කලින් වීඩියෝ එකක් කරා. කැමතිනම් ඒකත් මෙන්න මෙතන ක්ලික් කරලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අංක 2 බ්‍රසීලය 2021 ජුලි 1 වෙනිදා වෙනකොට සමස්ත කොරෝනා රෝගීන් මිලියන 18.6යි. මරණ 5,18,000කට අධිකයි. ලෝකයේ වැඩිම මරණ සංඛ්‍යාවක් වාර්තා වුණත් බ්‍රසීලය තවමත් ලොක්ඩවුන් ක්‍රියාමාර්ගයකට නම් ඇවිල්ලා නැහැ. ජනාධිපති ජයා බොල්සොනාරෝ අගනුවර ලොක්ඩවුන් විරෝධී විරෝධතාවලට පවා සම්බන්ධ වෙලා තියෙනවා. එරට වෛද්‍ය උපදෙස් රජය විසින් නොසලකා හරින නිසා එක් සෞඛ්‍ය ඇමතිවරයෙක් ඉල්ලා අස් වෙලා තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම කොරෝනා පරීක්ෂණ සිදු කරන්නේ ඊටාම අඩුවෙන් බවත් මරණ සහතිකවල කොරෝනා වෛරසය මිය ගියා කියලා සටහන් නොකරන බවත් සඳහන් වෙනවා. කොරෝනා රෝගීන් සංඛ්‍යාව සහ මරණ සංඛ්‍යාව අවම කිරීම සඳහා ප්‍රාදේශීය පරිපාලකයන්ට රජය විසින් බලපෑම් ඇති කරනවා කියලත් ඇත්ත මරණ සංඛ්‍යාව මීට වඩා ඉහළගේක පවතිනවා කියලත් මිනිස්සු විශ්වාස කරනවා. කොරෝන එන්නත් මගින් පමණක් COVID-19 තුරන් කරන්න පුළුවන් කියන මතයක එරට රජය කොරෝනාව ආරම්භයේ ඉඳන් හිටිය කියලා සඳහන් වෙනවා. අංක 1 ඇමරිකාව 2021 ජූලි 1 වෙනිදා වෙනකොට සමස්ත කොරෝනා රෝගීන් මිලියන 33.6යි. මරණ 6,04,000කට වඩා අධිකයි. COVID-19 හමුවේ ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප්ගේ නොසැලකිලිමත්කම සහ වෛරසය මැඩ පැවැත්වීමට උවමනාවක් නැතිකම නිසා ඇමරිකාව ඉතාමත් අසීරු තැනකට වැටුණා. රෝගීන් හඳුනා ගැනීම, ආශ්‍රිතයින් හඳුනා ගැනීම වගේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ බොහෝ උපදෙස්වලට එක්සත් ජනපද රජය ඇස්පියාගෙන හිටියා. ඔවුන්ගේ නොදැනුවත්කම එතනින් නතර වුණේ නෑ. මුහුණුආවරණයක් පැනදීම ඔවුන් සහමුලින්ම ප්‍රතික්ෂේප කරා. ඒ වගේම විෂබීජනාශක එන්නත් කිරීම මගින් රෝගය සුව කළ හැකි බවට ඩොනල්ඩ් ට්‍රම්ප් යෝජනා කරා ඔයාලටත් මතක ඇති. 2020 පෙබරවාරි මාසයේදී දවල මන්දිරයේ පැවති සාකච්ඡාවකදී ඩොනල්ඩ් ට්‍රම්ප් මෙහෙම කියනවා. යම් දවසක ප්‍රාතිහාර්යයක් වගේ කොරෝනා මේ ලෝකයෙන් අතුරුදහන් වෙලා යනවා. අවාසනාවකට වගේ මේ ප්‍රාර්ථනා කිරීම එක්සත් ජනපදයට එතරම් සාර්ථක එකක් වුණේ නෑ. කොහොම වුණත් එක්සත් ජනපදයට අලුතින් තේරීපත් වුණ ජනාධිපති ජෝ බයිඩන්ට කොරෝනා වෛරසය පාලනය කරන්න හැකියාවක් ලැබුණා. ඔහු පළවෙනි දිනයේදීම පෞද්ගලික ස්ථානවලදී ගුවන් යානාවලදී බස් හා දුම්රියවලදී ගමන් කරනකොට මුහුණුආවරණ පැළඳීම අනිවාර්ය ලෙස නියෝග කරා. වසරකට වැඩි කාලයක් ට්‍රම්ප්ගේ පාලනයට හැඩගැහුණු ඇමරිකාවට බයිඩන්ගේ පාලනය මදක් අසීරු වුණා. අදටත් ඇමරිකාවෙන් දිනකට විශාල කොරෝනා රෝගීන් ගණනක් වාර්තා වෙනවා. ඉතින් ඊළඟ සතියෙත් තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙනකම් ඔයාලා පරිස්සමෙන් ඉන්න.